මහනුවර දිස්ත්‍රික් වෙළඳ සංගම් නියෝජිතයන් සහ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා අතර සාකච්ඡාවක් ඊයේ පැවැත්වුණේ මහනුවරදී. මිස්ටර් බෝල් පෝෂණීය ශක්තිය දැන් පහසුම නිලකට. මහනුවර එක්සත් වෙළඳ පෙරමුණ විසින් සංවිධානය කෙරෙනු මෙම හමුවට එම ප්‍රදේශයේ සිංහල, දෙමළ, මුස්ලිම් ව්‍යාපාරික සංගම්වල නියෝජිතයන් රැසක් සහභාගී වුණා. වැට් වැඩි කිරීම නිසා, අනික් බදු වැඩි කිරීම නිසා 2023 අමාරු වර්ෂයක් වුණා සියලු දෙනාටම. 2024 මුල් කාලෙදි ඒත් දැන් ආර්ථිකය ටිකෙන් ටික හොඳ අතකට හැරෙනවා. සම්පූර්ණයෙන්ම නැහැ. අපිට පුළුවන් වුණා මේ අවස්ථාවේදී ප්‍රාථමික අයවැය ණය ගන්න නැතුව කරන්න, විශේෂයෙන් ප්‍රාථමික අයවැය අතිරික්තයක් ගන්න. ඒ නිසා ඒක හොඳ සලකුණ. ඒත් මේ කරන ගමන් මේ පියවර පුද්ගලික අංශයට බලපානවා, බැංකු වලට බලපානවා, අනික් අංශ වලට බලපානවා. ඉතින් අපි කරන්නේ IMF සංවිධානය එක්ක මාස 6කට සැරයක් සාකච්ඡා කරනවා. ළඟදී සාකච්ඡාව අවසන් කරා. එතන පෙහුනේ තවත් දියුණුවෙන්ට යනවා. ඒ නිසා මේ බදු තියෙන ප්‍රශ්න මං සංශෝධනය කිරීම IMF එක්ක සාකච්ඡා කළා තමයි කරන්න තියෙන්නේ. අපේ අතර එකඟ වෙන කරුණුත් තියෙනවා, එක නොවන කරුණුත් තියෙනවා. අපේ විදේශ සංතතිය වැඩි වෙලා තියෙනවා. ඒත් එන අවුරුද්දේක අඩු වෙන්න යනවා. ඇයි අඩු වෙන්නේ? වාහනෙන්න පටන් ගත්තා මේක අඩු වෙලා ආපහු වැඩි වෙන්න ඕනේ. සංචිතය අඩු වුණාම ඒ වගේම යම් කිසි කාලයකට ප්‍රශ්න තියෙයි. ඒත් අපිට වාහන නොගෙන ඉන්න බෑ. අපේ ආදායමෙන් විශාල කොටසක් ලැබෙන්නේ වාහන ලංකාවට ගේන එකේ තියෙන බදුවලින්. අයි බලාපොරොත්තු වෙන කොහොමද එන අවුරුද්ද මැද වෙනකොට මීට වඩා හොඳ දියුණුවක් කරන්න අවස්ථාව ලැබෙයි කියලා. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.